හරි. එතකොට දැන් එතකොට ඔයාලගේ ෆයිනල් පේපර් එක ගැන කතා ගන්න තමා අද දවසේ අපි බලන්නේ කොහොමද මොන දේවල් කොහොමද කරගන්න ඕනේ කියලා. එතකොට අද දවසේ ප්‍රසන්ටේෂන් නෑ ඇත්තටම. normally කතා ගන්න තියෙන ටික මම මේ විදිහට කතා කරන්නම්. එතකොට මේ ඔයාලගේ ෆයිනල් පේපර් එකට අදාළව සියලුම ඩීටේල් ටික අප්ඩේට් කරන්න තමයි මේ සෙෂන් එක දාලා තියෙන ඔයාලට. මේකෙදි ඉස්සරවම කියන්න ඕනේ ඔයාලට හම්බෙන පේපර් එක ප්‍රශ්න 4කින් තමයි සමන්විත වෙන්නේ. ප්‍රධාන ප්‍රශ්න 4කින් සමන්විත වෙනවා. මූලික ප්‍රශ්න 3 ඇත්තටම ඔයාලගේ බේසික් දේවල් ටිකෙන් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට මේ විදිහට අපි පාඩම් එකිනෙක කවර් කරා හැමදේම මේවට අදාළව මෙතන මේ දාලා තියෙන ඇඩ්වාන්ස් ලෙවල් ඉන් Java කියන කොටසට එනකම් අපි කතා කරලා තියෙන දේවල් තියෙනවනේ. එහෙම නැත්නම් මේ මාතෘකා ටික තියෙනවනේ. එතකොට මෙන්න මේ මාතෘකා ටිකෙන් තමයි පළවෙනි ප්‍රශ්න 3 හැදෙන්නේ. එතකොට ඔයාලට තියෙන්නේ මේ පාඩම් ටික බලාගන්න පළවෙනි ප්‍රශ්න 3ට අදාළව. ඊට පස්සේ අවසාන ප්‍රශ්නය හැදෙන්නේ මේ object oriented කියන concept එක තුලින්. එතකොට එක ප්‍රශ්නයකින් තියෙන්නේ. ඒක නිසා අවසාන ප්‍රශ්නෙට අදාළව මෙන්න මේ OOP ටික ඔයාලා බලාගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ තවත් එක්සෑම් එක ගැන කියන්න තියෙන දේවල් වලින් ප්‍රධාන කරුණක් වෙන්නේ ඔයාලා පේපර් එක ලියන්න ඕන විදිය. ඉස්සරව මම කියන්නම් ඔයාලට මෙන්න මේ විදිහට ටෙම්ප්ලේට් එකක් ලබා දෙනවා අපි. මේක ඔයාලට පේනවා ෆයිනල් පේපර් Java programming third batch මේ විදිහට ඇවිල්ලා ඔයාලට තියෙනවා මෙතන ස්ටුඩන්ට් නම්බර් එක සහ නේම් එක ඇතුළත් කරන්න. ඊට පස්සේ තියෙනවා ප්‍රශ්න අංකය දාලා පළවෙනි එක කියලා මෙතන. ඊට පස්සේ තියෙනවා දෙවෙනි එක මේ විදිහට ප්‍රශ්න 4ට අදාළව මේකේ දාලා දින බලා ගන්න පුළුවන්. ඒතර ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලා කරන්න පළවෙනි ප්‍රශ්නේ නම් පළවෙනි ප්‍රශ්නට අදාළව මේ ටෙම්ප්ලේට් එක ඩවුන්ලෝඩ් කරගෙන ඉස්සරවම ඒක පළවෙනි ප්‍රශ්නේ විදිහට රීනේම් කරන්න ඔයාලගේ එහෙම නැත්නම් මෙතන ගයිඩ්ලයින් උත් දීලා තියෙනවා ඔයාලගේ ප්‍රශ්නෙත් ඇති. එහෙම තිබ්බේ නැත්නම් ඔයාලා රීනේම් කරන්න ඕනේ ඒ PDF එකෙන් ඔයාලගේ ඉන්ඩෙක්ස් නම්බර් එක මගින්. ප්‍රශ්න අංකය සහ ඔයාලගේ ඉන්ඩෙක්ස් නම්බර් එක මගින්. හරි. එතකොට එක ප්‍රශ්නයකට අදාළව එක PDF එකක් ගන්න ඔයාලා හදන්න ඕනේ. ඒ කියන්නේ පළවෙනි ප්‍රශ්නට අදාළව මොනවා හරි ලියන්න දේවල් තියෙනවා නම්. ඒ කියන්නේ මොනවා හරි ආන්සර්ස් ඔයාලට වෙන වෙනම ලියන තියෙනවා නම් ඒ දේවල් මේ PDF එකට දාන්න පුළුවන්. ඒ වගේම ඔයාලා මතක ඇතුව ඔයාලා ලියන කෝඩ් එක මේ PDF එකට ඇතුළත් කරන්න. ඒ වගේම අපිට අවශ්‍ය වෙනවා .java ෆයිල් එක. මම ඔයාලට කියලා තියෙනවා මොකද්ද .java ෆයිල් එක කියන්නේ කියලා. මම දැනුත් පෙන්නන්න තව ටිකකින්. එතකොට ඒක අපිට ඉතාම අත්‍යවශ්‍යයි. ඒක තමයි අපි ඔයාලා කරපු ප්‍රෝග්‍රෑම් එක ටෙස්ට් කරලා බලන විදිහ. හරියට ඉන්පුට් ගන්නවද අවුට්පුට් වෙනවද ඔයාලා හදලා තියෙන විදිහ හරියද ප්‍රශ්නේ කියලා තියෙන විදිහටම හදලා තියෙන්නේ. එතකොට මෙන්න මේ කියන පාර්ට්ස් තමයි මේකෙදි අපි බලන්නේ. ඊට පස්සේ මොන දැන් මේක ගැන කිව්වා. එතකොට ප්‍රශ්න 4ට අදාළව PDF 4ක් ඔයාලා හදන්න ඕන. දැන් මේකේ නම් එක ප්‍රශ්නේ මේ විදිහට ඔයාලා තේරුම් ගන්න දාලා දෙන ප්‍රශ්න දෙවෙනි එක කොහොමද යන්නේ කියලා. ආයෙ මතක තියාගන්න අවසානයේට ඔයාලා කෝඩ් කරලා ඉවරලා ඒකේ අවුට්පුට් ගත්තට පස්සේ ස්ක්‍රීන්ෂොට් එක ඇඩ් කරන්න ඕනේ. ස්ක්‍රීන්ෂොට් එක ඔයාලා දාපු කෝඩ් එකට පස්සේ අවසානයට ඇඩ් කරන්න පුළුවන්. ඒ විදිහට තමයි එතකොට පේපර් එක හදන්න තියෙන්නේ. ඊට පස්සේ පේපර් එකේ ওই විදිහට තමයි ප්‍රශ්න 4 ඔයාලා හදන්න ඕනේ. හැදුවට පස්සේ මේක සබ්මිට් කරන්න යනකොට ඔයාලා ලින්ක් එක WhatsApp group එකෙත් අපි දානවා. පේපර් එක ගන්න පුළුවන් මේ විදිහට LMS එකේ දාලා තියෙනවා final paper in Java කියලා. ඒකේ exam resources කියන කොටස යටතින් ඔයාලා මෙතනින් ස්ට්‍රක්චර් කෙනෙක් ක්ලික් කරලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඔය කියපු ආන්සර් ෂීට් එකේ ටෙම්ප්ලේට් එක. එතකොට ෆයිනල් පේපර් එක අපි අප්ඩේට් කරනවා. ෆයිනල් පේපර් කියලා මේ දාලා තියෙන මේ බටන් එක ක්ලික් කරලා ඔයාලට ඒක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලගේ ආන්සර් ෂීට් එක අප්ලෝඩ් කරන්න යනකොට මේ විදිහට අප්ලෝඩ් ලින්ක් එකක් දාලා තියෙනවා. ඒකත් ඔයාලට මේ විදිහට සයිට් එකෙන් ලොග් වෙලා යන්න ගැටලුවක් තියෙනවා නම් ඔයාලට ඒකත් group එක තුල ලැබෙන්න සලස්වනවා. එතකොට ඔයාලට තියෙන්නේ
ඒ ෆෝම් එක සබ්මිට් කරන්න. එතකොට ෆෝම් එකේ අදාළව ඉල්ලලා තියෙන ඩීටේල් ටික සබ්මිට් කරලා ඔයාලගේ ෆයිල් එක සම්පූර්ණ ආන්සර් ෂීට් තියෙන හැම එකම ඔයාලා ඉස්සරම් කරන්න ඕන එක ෆෝල්ඩර් එකක් හදාගෙන ඒ ෆෝල්ඩර් එකට අදාළව ඔයාලගේ ප්‍රශ්න හතරට අදාළ PDF හතර සහ ඔයාලා කෝඩ් කරන .java ෆයිල් එක .java ෆයිල් එක මේ ටික ඔක්කොම එක ෆෝල්ඩර් එකකට දාලා හදලා පිළිවෙලට ඔයාලට ඒක zip කරලා zip ෆයිල් එක මෙන්න මේ Google ෆෝම් එකට ඔයාලට සබ්මිට් කරන්න පුළුවන්. එතකොට පේපර් එක සඳහා ඔයාලට කාලය පැය 3ක් ලබා දෙනවා. පැය 3යි ඊට පස්සේ සබ්මිට් කරන්න තව පැය භාගයක් එහෙම නැත්නම් විනාඩි 30ක කාලයක් ලබා දෙනවා. එතකොට සම්පූර්ණ කාලය පැය 3යි විනාඩි 30ක් විතර බලා ගන්න පුළුවන්. පේපර් එකේ තියෙන ටයිම් එක විදිහට ඔයාලට දාලා තියෙන්නේ මම හිතන්නේ 10:00. ඒක ඔයාලගේ කරන්ට් ගැටලුවත් එක්ක එහා මේ වෙන්න පුළුවන් ඕන වුණොත් අපි දැනට රෙකමන්ඩ් කරලා තියෙන්නේ 10:00 කියන ටයිම් එක. එතකොට 10:00 ඉඳලා 11:00 12:00 1:00 මේ විදිහට ගන්න පුළුවන්. එතකොට ඔයාලගේ අමතර පැය භාග විදිහට තව අරගෙන 2 වෙනකන් ඔයාලට ටයිම් එක තියෙනවා. ওই විදිහට ඔයාලට පේපර් එක සබ්මිට් කරන්න පුළුවන්. එතකොට පේපර් එක කරන අතරතුර ඔයාලා මොන හරි ඕනම ගැටලුවක් තිබ්බොත් එහෙම ඇඩ්මින් කෙනෙක් හෝ කවුරු හරි සම්බන්ධ කරගන්න පුළුවන්. හරි. ওই ටික තමයි පේපර් එක ගැන කියන්න තියෙන්නේ. එතකොට පේපර් එකේ ස්ට්‍රක්චර් එක ගැන මම කිව්වා ප්‍රධාන ප්‍රශ්න 4යි. පළවෙනි තුන මෙන්නේ බේසික් දේවල් වලින් අවසාන ගැටලුව වෙනවා කිව්වේ ඔබ්ජෙක්ට් ඔරියන්ටඩ් කන්සෙප්ට් වලින් ඊට පස්සේ .java ෆයිල් එකෙන් අනිවාර්යෙන් සබ්මිට් කරන්න ඕනේ කිව්වා. දැන් ඒක මම පෙන්නන්නම් ඔයාලට. නැත්නම් ඒක සබ්මිට් කරන්නදී ගැටලුවක් වෙන්න පුළුවන්. මම දැන් මේ අපි ප්‍රෝග්‍රෑමින් කරද්දී කලින් යූස් කරපු එක මම පෙන්නන්නම්. දැන් මේ විදිහට ගද්දී මේ තියෙනවා මම මේ තාක් හදපු ෆයිල් ටික ඔයාලට බලා ගන්න පුළුවන්. එතකොට මෙන්න මේකේ තියෙනවා abstraction.java කියලා. එතකොට මෙන්න මේ ෆයිල් එක තමයි අපි ඉල්ලන්නේ. ඒතර ඔයාලා කරන ප්‍රෝග්‍රෑම් එකට අදාළව ඔයාලා රීනේම් කරනවානේ. ඒ රීනේම් කරලා ඒ දේවල් හදලා ඔයාලට තියෙන මෙන්න මේ ෆයිල් එක කොපි කරලා මේ ෆයිල් එක කොපි කරගෙන අර ඔයාලා වෙනම හදාගන්න ෆෝල්ඩර් එකට දාලා ඒ සම්පූර්ණ ආන්සර් ප්‍රශ්න හතරටම අදාළව කම්ප්ලීට් කරලා ඒ සම්පූර්ණ ෆෝල්ඩර් එක zip කරලා ඔයාලට අප්ලෝඩ් ලින්ක් එකට සබ්මිට් කරන්න තියෙන්නේ. දැන් ඒතකොට ඔයාලා මොකක් හරි ෆෝල්ඩර් එක zip කරන්න දන්නේ නැත්නම් මම කියන්නම් ඒක. දැන් මේ විදිහට මම මෙතන new folder එකක් හදා ගන්නවා. මේ folder එකේ නම ඔයාලා index number එක විදිහට rename කරන්න. rename කරලා ඒ ඇතුළට ගිහිල්ලා මේක ඇතුළට ඔයාලට දාන්න තියෙන answer sheet ටිකයි ඔයාලගේ .java ෆයිල් ටිකයි ඒ ඔක්කොම ටික දාන්න. දාලා ඉවර කරලා මෙන්න මේ folder එක එකපාරක් ක්ලික් කරලා right click කරන්න. right click කරලා ඔයාලා බලා ගන්න පුළුවන් මේකේ තියෙනවා send to එක ගියාට පස්සේ තියෙනවා compressed zip folder කියලා තියෙනවා. එහෙම නැත්නම් ඔයාලගේ WinRAR කියන software එක ඔයාලා දාගෙන තියෙනවා. මෙතන ඔයාලා බලා ගන්න පුළුවන්. .RAR කියන විදිහට ඔයාලා achieve මේව කරන්න පුළුවන් zip කරන්න. එහෙම නැත්නම් add to achieve කරන්න පුළුවන්. ඒතර මේ විදිහට achieve කරාට පස්සේ මේ විදිහට zip folder එක බලා ගන්න පුළුවන්. මේ zip folder එක තමයි ඊට පස්සේ අපි submit කරන්න කියලා කියන්නේ. හරි. ඔන්න ඔය ටික තමයි කියන්න තියෙන්නේ. ප්‍රධාන වශයෙන්. එතකොට මේ තාක් කරපු දේවල් වලින් විතරයි ඔයාලගේ පේපර් එක හැදෙන්නේ. එතකොට මම හිතනවා මේ වෙනකොට තව ඔයාලා දවස් තියෙනවා පේපර් එකට අදාළව දැනට කරලා තියෙන හැමදේම ඔයාලා බලාගෙන හොඳට මේ දේවල් try කරලා තියාගන්න. එතකොට මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් ඇඩ්මින් කෙනෙක් හරි මාව හරි දැනුවත් කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලගේ සර්ටිෆිකේට් එකට මේ ෆයිනල් පේපර් එක සහ අසයින්මන්ට් දෙකේම ලකුණු බලපානවා. එතකොට ඔයාලගේ මාක් එක අපි කැල්කියුලේට් කරන්නේ ෆයිනල් පේපර් එකේ 100ට ගාණෙන් සහ අසයින්මන්ට් දෙකේ අසයින්මන්ට් දෙකට අදාළව ලකුණු හම්බ වෙනවා 50 50.
එතකොට මේ 50 එකතු 100යි ඊට පස්සේ ෆයිනල් පේපර් එකෙන් 100යි සම්පූර්ණ ලකුණු 200 බෙදලා ඔයාලගේ ගත්තු ලකුණු ප්‍රමාණයට අදාළව අපි කැල්කියුලේට් කරලා ලබා දෙනවා. එතකොට ඔයාලා සර්ටිෆිකේට් එක ගන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් අසයින්මන්ට් දෙකම කම්ප්ලීට් කරලා තියෙන්න ඕනේ. ඒ වගේම සම්පූර්ණ මාක් එක 175ට වඩා වැඩි වෙන්න ඕනේ. එතකොට මේ தත්ත්වයේ උඩ ඔයාලා හරියට කම්ප්ලීට් කරලා තියෙනවා ඔයාලට සර්ටිෆිකේට් එක ලබා ගන්න පුළුවන්. හරි. එතකොට සර්ටිෆිකේට් එකට අදාළ දේවල් ඉදිරියට දැනුවත් කරනවා කොහොමත්. එහෙනම් ඔයාලගේ එක්සෑම් එකට සුබ පතනවා. ඔයාලා හොඳට එක්සෑම් එක කරගන්න. එතකොට දැන් මේ තාක් කරපු දේවල් වලින් තමයි මම කිව්වා වගේ පේපර් එක හදලා තියෙන්නේ. එච්චර අමාරු නෑ. කරපු හැම පාඩමක්ම පොඩ්ඩක් හොඳට බලා ගන්න. ඒ කියන්නේ තියරි ටික හොඳට මතක තියාගන්න. වෙන මොකුත් අවශ්‍ය නෑ. කතා කරලා තියෙන දේවල් වලින්ම තමයි හදලා තියෙන්නේ. ඒකින්ද ටයිම් මැනේජ්මන්ට් එක තමයි ගොඩක් වැදගත් වෙන්නේ. එතකොට ප්‍රශ්නේ අමාරු නෑ. ඒ වුණාට ඔයාලා කරගෙන යද්දී ඒක ඉතාලම ස්පීඩ් කරගන්න පුළුවන් විදිහට ඔයාලගේ ටයිම් එක මැනේජ් කරගන්න වෙනවා. එහෙම නැත්නම් පැය 3ක් කියන කාලයත් ඔයාලට මදි වෙන්න පුළුවන්. මොකද ඒ ප්‍රශ්නය ඔයාලා හිතන විදිහත් එක්ක. ඒක නිසා පුළුවන් තරම් ඔයාලා try කරන්න මේ දවස්වල තියෙන ගැටලු එහෙම හොයාගෙන ඒ දේවල් solve කරන්න. හරි. එහෙනම් ඔය ටික තමයි කියන්න තියෙන්නේ. එහෙනම් ඔයාලා එක්සෑම් එකට සුබ පතනවා. එහෙනම් සියලු දෙනාටම සුබ දවසක්.